guys, ඉතින් අදත් ඔන්න ඔයාලා අහලා තියෙන IELTS ගැන ප්‍රශ්නෙකට උත්තර දෙන්න තමයි ආවේ. ඉතින් කට්ටිය අහලා තිබුණා දැන් IELTS කරන කෙනෙක්ට කොච්චර අවස් ගණක් යාලා කෝචින් ක්ලාසස් යන්න ඕනද? එහෙම නැත්නම් යාලා කොච්චර අවස් ගණක් මේ IELTS වලට කැප කරන්න ඕනේද කියන එක. ඒක ඩිපෙන්ඩ් වෙනවා කෙනාගෙන් කෙනාට because දැන් knowledge level එක වෙනස් නේ. එතකොට ඒගොල්ලන්ගේ hours ගන්න වෙනස් වෙනවා. දැන් අපි හිතමු ඔයාලා හොඳටම ඉංග්‍රීසි පුළුවන් කෙනෙක් නම් ප්‍රොෆෙෂනල්ස් කෙනෙක් නම් එහෙම නැත්නම් bilingual කෙනෙක් නම් එතකොට ඔයාලට අඩු ප්‍රමාණයක් ප්‍රැක්ටිස් වුණාම හොඳ ස්කෝර් එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයා බේසික් ලෙවල් එකේ ඉන්නවා නම් ගොඩක් hours ගණක් ඔයා වැය කරන්න ඕනේ. ඉතින් මේක එක සැරේට එහෙම උත්තරයක් දෙන්න බෑ. මොකද ඒක කෙනාගෙන් කෙනාගේ ඩිපෙන්ඩ් වෙනවා. ඒ වගේම ඔයාලගේ මහන්සිය අනුව ඔයාලගේ කැපකිරීම අනුව ඒක වෙනස් වෙනවා. So the best thing is you have to take the advice of your IELTS teacher or else you have to identify it yourself. self study කරන කෙනෙක් නම් ඔයා අඳුන ගන්න ඕනේ ඔයාට මොන මොන තැන් වලටද attention එක දෙන්න ඕනේ කියන එක. එහෙම නැත්නම් ඔයා coach කෙනෙක් ගාවට හරි teacher කෙනෙක් ගාවට හරි යනවා නම් එයාගේ උදව්ව ඇතුව ඔයා identify කරගන්න ඉස්සෙල්ලා කොච්චර hours ගණක් ඔයාට දෙන්න ඕනේද මහන්සිය ගන්න ඕනේද IELTS හොඳට පාස් වෙන්න කියන එක.